ඉතින් අද 2026 තුන්වෙනි මාසේ 6 වෙනිදා. අද උපන්දිනයක් තියෙනවා. ඉතින් ඒ උපන්දිනයට මම එයාට දෙන්න පොඩි ගිෆ්ට් එකක් ගත්තා. මම ඔයාලට පෙන්නන්නම්. ඒක හැබැයි රැපින් කරලා තියෙන්නේ මේ වෙලාවේ. ඉතින් මේකේ තියෙන්නේ කොණ්ඩ කටු දෙකක්. ඉතින් ගෑනු ළමයෙක්නේ. මේකේ තියෙන කොණ්ඩ කටු දෙකක් මට පෙන්නන්න බැරි වුණා. මම මේ රැපින් කරවුවා. ඉතින් තව කොණ්ඩ කටු දෙක විතරක් නෙමෙයි, තව දෙයක් ගත්තා මම එයාට දෙන්න. ඉතින් මම මේ එකක් ගත්තා, මේ කුඩයක්. ඉතින් කුඩේ වටී කියලා හිතුණා එයාට. කුඩයයි කොණ්ඩ කටු දෙකයි. මේකත් ලස්සන කුඩයක්. ඉතින් මම මේ දෙක ගත්තේ. ඉතින් මම ඒ තෑගි දෙක ගත්තේ. පුංචි තෑග්ගක් වුණත් පුංචි තෑග්ගක් මේක මම ගත්තේ. ඉතින් ඒ පුංචි තෑග්ගක් වුණාට උපන් දිනයකට නිකන් අත හොල්ල හොල්ල ගිහිල්ලා එයා දෙන දෙයක් කාලා බලාගෙන ඉන්නවට වඩා හොඳයි පුංචිම හරි දෙයක් දීලා එයාගේ හිතට පොඩි සතුටක් ගේන එක, ඒක ලොකු දෙයක්. ඒකයි මං පුංචිම හරි තෑග්ගක් මං දෙනවා. ඉතින් මේකේ මම ෂෝට් වීඩියෝ විදියට දානවා. මට හැබැයි මේක රැපින් කරාට පස්සේ තමයි මෙහෙම මතක් වුණේ. අවුලක් නෑ, ඊළඟ දවසේ ඉඳලා මම දානවා. උපන් දින තියෙනවා ගොඩක්, මම මේකේ දානවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු.